මේ තියෙන්නේ ෆ්ලෝට් එකක්. ඒ කියන්නේ මේකෙන් තමයි මෙහි තියෙන ඩෝසර්, ලෝඩර් වගේ ඒවා මයින් සයිට් එකේ එහෙ මෙහෙ ගෙනියන්නේ. මේක ලොකු මැෂින් එකක්. ඔයගොල්ලන්ට පේනවා නම් මේකට මැෂින් එක පටවලා මේකේ මේ ටේලර් එක උස්සන්න පුළුවන්. උස්සලා තමයි ගේන්නේ. මේක ඇත්තටම මේ ඉස්සරහා ගත්තොත් තියෙන්නේ ට්‍රක් එකක් මේක. මේ ට්‍රක් එකේ පිටිපස්සේ බකට් එක අයින් කරලා තමයි මේක හදලා තියෙන්නේ. කොහොම වුණත් මේක සෑහෙන විශාලයි. ඔයගොල්ලන්ට පේනවනම්. පේනවනේ සයිස් එක. ඉතින් මයින් සයිට් එකේ ලොකු මැෂින් එකක් බ්‍රේක් ඩවුන් එකක් වුණාම ඒක තියෙන තැනට මේ ෆ්ලෝට් එක ගිහිල්ලා මේ විදිහට ටේලර් එක බිමට පාත් කරලා ඒක මේකට ලෝඩ් කරගන්නවා. ලෝඩ් කරලා ඒකෙන් තමයි මයින් සයිට් එක මේ හරහා මේක වර්ක්ෂොප් එකට අරගෙන එන්නේ. රිපෙයාර් එකට එන මැෂින් එකක් මේ විදිහට එකටම වොෂ් පෑඩ් එකට ගිහිල්ලා ක්ලීන් කරලා තමයි අපි අරගෙන එන්නේ වර්ක්ෂොප් එකට. මේක ප්‍රෙෂර් වොෂර්ස් වලින් තමයි ක්ලීන් කරන්නේ, ලොකු කැනන් හතරකින්. ඉතින් ඒක එක්කෙනෙක්ට විතරයි එක ටයිම් එකට යූස් කරන්න පුළුවන්. මොකද එහා පැත්තේ තව එක්කෙනෙක් ඉඳලා එයාගේ ඇඟේ මේ වතුර පාර වැදුනොත් ලොකු ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. මේ විදිහට වොෂ් පෑඩ් එක මැද්දට මැෂින් එක ගෙනල්ලා හතර පැත්තෙන් එක පාරකට එක ගානේ එක්කෙනා ගිහිල්ලා මේක ක්ලීන් කරනවා. ඊට පස්සේ සම්පූර්ණයෙන් ක්ලීන් කරාන් පස්සේ මේක වර්ක්ෂොප් එකට ගෙනල්ලා සර්විස් ප්‍රොසීජර් එක පටන් ගන්නවා ඊට පස්සේ. ඉතින් චැනල් එක ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. තව වීඩියෝ එකකින් අපි හම්බෙමු..